ඔව් අනිවාර්යෙන් ඒ සටන කරනවා ඒ සටන තමයි මේ මෙතනත් ඉඳන් දැන් කරන්නේ මොකද ඒ සටන කරන්න පුළුවන් මහජන මතයක් ගොඩනැගීම තුලින් ඒ ඒ සම්බන්ධයෙන් අපි මාධ්‍ය ලෙස ඔබතුමන්ලාගේ උදව්වත් ඉල්ලනවා මේ සටන කළ යුතුයි මොකද මේ රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් සුරැකීම මූලික කොටගත් පක්ෂයක් තමයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කියන්නේ අපේ පක්ෂයට විවිධ චෝදනා තියෙනවා හැබැයි ඒවා කිසිවක් ඔප්පු කරපු චෝදනා නෙමෙයි අපේ නායකින්ට තියෙන චෝදනා නමුත් ඔප්පු වෙච්ච චෝදනා තියෙන පුද්ගලයින් අදටත් අනිත් මිනිසුන්ට ඇඟිල්ලක් දික් කරනවා හොරා හොරා කියලා හැබැයි ඔවුන් වෙත ඇඟිලි හතරක් දික් කළ තියෙන අවස්ථාවක අයියේ අයියේ අයියෝ අම්මා රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන එන්න ලුකලේකට අලුතෙන්මනේ ඔව් පර්මිට් එකක් හම්බුණානේ ඈ ඒ කොහොමද මම රටේදී සල්ලි ඉව්වේ බැංකුවටනේ මං කිව්වනේ උණ්ඩියල් සල්ලි එවන්න එපා කියලා උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක් අඩු පොලියට නිවාස ණයක් විශ්‍රාම වැටුපක්